අද අපි දලි බොරා හදමු. මේක බංග්ලාදේශ වල ගොඩාක් ප්‍රසිද්ධ ස්ට්‍රීට් ස්නැක් එකක්. බැලු බැලමට පරිප්පු වඩේ වගේ පෙනුනට පුංචි වෙනස්කම් ටිකක් තියෙනවා. ඊට පස්සේ ෆයින් පේස්ට් එකක් වෙන්න තමයි මේක ග්‍රයින්ඩ් කරගන්නේ. පොඩ්ඩක්වත් ඇට තියෙන්න බෑ. ඊළඟට කොත්තමල්ලි කොළ ලුණු අනිවාර්යයි. අමතරව අමු මිරිස් ලුණු තමයි යාලා එකතු කරන්නේ. මම අමතරව මේකට කොච්චි මිරිස් කුඩු සූදුරු කුඩු ටිකකුත් එකතු කරා. මේක හදන්න නියමිත ෂේප් එකක් නෑ. ඉතින් අපිට කැමති හැඩයකින් මේක බැඳ ගන්න පුළුවන්. එළියෙන් ක්‍රිස්පි, ඇතුලෙන් හරිම සොෆ්ට්. රාමදාන් කාලෙට ෆාස්ටිං බ්‍රේක් කරන්න බංග්ලාදේශ ගෙවල් වල අනිවාර්යයෙන්ම හදන දෙයක් තමයි මේ දලි බොරා. ඉතින් අපේ මුස්ලිම් යාළුවන්ටත් පුළුවන් ඔයාලගේ ෆාස්ටිං බ්‍රේක් එකට අඩු වියදමෙන් රස කෑමක් try කරන්න. try කරොත් මටත් කියන්න ලෝකෙට මුලින්ම ආවේ දලි බොරාද පරිප්පු වඩේද? දන්නවනම් කමෙන්ට් එකක් දාන්න. ගිහින් එන්න සුබ දවසක්.